ආන්වන් මහුම් පියසට පාදරයෙන් පිළිගන්නවා මම චාන්දනී වේරගම දැනට වසර 32ක් පුරාවටම ශ්‍රී ලංකාවේ මහුම් උපදේශිකාවක් විදිහට කටයුතු කරනවා. ඉතින් ඔයාලට අද මම ලස්සන ගවුමක් තමයි මේ කියලා දෙන්න කියලා හදන්නේ. ඒ විශේෂ දෙයක් තියෙනවා මේක ඉස්සරහට රින් එකක් දාලා සරලව රෙන්දෙම ඇදලා කපා ගන්න පුළුවන් ගවුමක්. මෙතන මම අරන් තියෙනවා සෙන්ටිමීටර් 1.3 කාලක් 60 පළලෙක්. මේ රෙදි කොටස ගැන කියනවා නම් මේ රෙදි වර්ගයේ චුට්ටක් හන්න එදෙන ගතියක් තියෙනවා. එතකොට එහෙම මම ගත්තේ මේ ගවුම ගොඩක් එතකොට ලස්සනයි සාමාන්‍යයෙන් එදෙන රෙද්දකින් මැහුවාම නමුත් විස්කෝස් එකකින් උනත් මහ ගන්න පුළුවන්. ඒත් එක්ක මේක සයිස් 3කට වගේ අඳින්න පුළුවන්. ඉතින් රැඳිලා එන්න අපි කොහොමද සයිස් ටික මම කියන්නම් වීඩියෝ එක අතරතුර ඔයගලන්ට. ඉතින් සයිස් 3කට අඳින්න පුළුවන් විදිහට මම අද කියලා දෙනවා. මේක ඇත්තටම බ්ලොක් එකක් කරගන්න ඕන ගවුමක්. නමුත් මම සරලව අද ඔයගලන්ට රෙද්දෙම ඇඳලා මේක නිර්මාණය කරලා කපලා මහන්නේ කොහොමද කියලා මොරක ඉඳන් කියලා දෙනවා. දෙකටම ඇඳලා ඉන්න. හොඳයි. මම වෙනද වගේම කොලේ කැඳලා පෙන්නන්නම්. එතකොට ගොඩක් ඔයගලන්ට පැහැදිලි වෙනවා. මම රෙදි කොටස නමාගෙන තියෙන්නේ. මේ රෙදි කොටසේ පළල තියෙනවා මෙතන ඉඳන් මේ පැත්තට තියෙනවා අඟල් 18ක්. 18මාරක් වගේ අරන් තියෙනවා 18 අටු. ඒ ප්‍රමාණයට ගන්න අඟල් 18ක්. එතකොට මෙතන නැම්මා. ඊට පස්සේ ඉතින් මම මේ රෙදි කොටසේ උස අරන් තියෙනවා අඟල් 44ක්. ඊට පස්සේ මම මේකේ ලකුණු කරනවා ඇඳ ඇරලා රේඛාවක් වෙනදා වගේම ඇඳලා තියෙනවා. එතන ඉඳන් පහළට 8.3 කාලක්. 8.3 කාලයි 8.3 කාලයි මෙතන අඟල් 6යි මේ ටික අඟල් 6යි ඒ ටික ලකුණු කරගන්න. ඊට පස්සේ මෙතන ඉඳන් ලකුණු කරලා තියෙනවා මේ පැත්තට 2.3 කාලක්. අඟල් 2.3 පාරක්. ඉතින් වෙනද වගේම ඇදෑරව රේඛාවක් ඇඳලා තමයි මේ හරස් රේඛාවේ 2.3 කාල ලකුණු කළේ. ඊට පස්සේ මේ නැම්මේ ඉඳන් ඉදිරියට ලකුණු කරලා තියෙනවා අඟල් 7යි කාලක්. ඊට පස්සේ මෙතන ඉඳන් මෙහෙට මෙතන සිට පහළට අඟලක් ලකුණු කරලා තියෙනවා. ඊට පස්සේ මම රේඛාවක් මේ රේඛාව ඇඳලා තියෙනවා. මේ රේඛාවේ ලකුණු කරලා තියෙනවා අඟල් 9ක්. මේ රේඛාවේ ලකුණු කරලා තියෙනවා අඟල් 7ක්. ඊට පස්සේ මේ විදිහට යා කරලා මෙන්න මෙතන ඉඳන් ඉහළට අඟල් 2ක් ලකුණු කරන්න. අඟල් 2ක් ලකුණු කරලා අපි එනු කවාකාරව මෙහෙම ඇඳ ගන්න. ඊට පස්සේ මෙන්න මෙතන ඉඳන් මෙතනට ලකුණු කරලා තියෙනවා මම 6.3 කාල. මෙතන ඉඳන් මෙතනට 6.3 කාල. ලකුණු කරලා වෙනදා වගේම කිහිලි කට හැඩය ඇඳ ගන්න. ඊට පස්සේ මේ මුල් හරස් රේඛාවේ සිට පහළට අගලක් ලකුණු කරලා මම කර හැඩයක් ඇඳලා තියෙනවා. මහුම් වාසිත එක්කම තමයි මේක මම ඇඳලා තියෙන්නේ. ඔබට පුළුවන් දැන් රෙද්ද දෙකට නමලා මේ විදිහට පිටුපස්ස පොළව රෙද්දෙම ඇඳලා කපා ගන්න. මෙන්න මේ විදිහට රෙද්දෙම ඇඳලා කපා ගන්න. එතකොට අපි පිටුපස්ස පොළව කපලා ඉවරයි. බලන්න ඉදිරිපස කඳ කොටස. මේකේ රෙදි කොටස් දෙකක් අවශ්‍ය වෙනවා. රෙදි කොටස් දෙකට නමලා මේ විදිහට අල්පනිතුලේ අඳවන්න. ඊට පස්සේ මෙතන ඉඳන් මේ පැත්තට ලකුණු කරන අඟල් 3ක් සිරස් රේඛාවක් අඳින්න. එතෙන් සිට නැවත අඟල් 2ක් ලකුණු කරලා සිරස් රේඛාවක් අඳින්න. ඊට පස්සේ මෙන්න මෙතන ඉඳන් පහළට ලකුණු කරනවා මේ දුර අඟල් 8ක්. මේ දුර අඟල් 6ක්. ඊට පස්සේ අපි හරස් රේඛාවක් ඇඳලා තියෙනවා. මුලිනුත් රෙද්ද ඇදලා අපි කොහොමද හරස් රේඛාවක් අඳිනවා? හරස් රේඛාවක් ඇඳලා මෙතන ඉඳන් මෙතනට 2.3 කාලක් අඟල්. ඊට පස්සේ මෙතන ඉඳන් මෙතනට 7යි කාලක්. ඊට පස්සේ මෙතෙන් සිට අඟලක් පල්ලෙහාට ලකුණු කරලා ඇල රේඛාව අඳින්න. ඊට පස්සේ අපි මෙන්න මෙතන ඉඳන් මේ සම්පූර්ණ රේඛාව 9.5. 9.5 මෙතන ඉඳන් මෙතනට කීකට හැඩය ඇඳ ගන්න 6.3 කාලක්.
6යි 3 කාලක් ලකුණු කරලා මෙහිම කිහිරිකට හැදෙන්න දෙන්න 6මාරක් ලකුණු කරත් කමක් නැහැ මේ දුර. ඊට පස්සේ මෙන්න මේ යට රේඛාවේ මෙතන ඉඳන් මේ පැත්තට ලකුණු කරනවා අඟල් 7මාරක්. මහුම් වාසිය දෙකට. ඊට පස්සේ බලන්න මේකේ චූටි දෙයක් කරගන්න තියෙනවා අමාරු නැහැ හොඳින් බලන්න. මේ සියඹ රේඛා දෙන්න ඕන අපි ටේලරින් චොක් කැලකින් මෙන්න මේ මෙතන ඉඳන් අපි මේ විදිහට රේඛාවක් මෙහෙම අදිනවා. මේ රේඛාව අඟල් 3මාරක් විතර දික් කරා. මේ දැන් මම යඳකෝ රේඛා. ඊට පස්සේ මේ විදිහට ඇදලා මෙතන ඉඳන් අඟල් 2මාරක් හෝ 3ක් ලකුණු කරන්න මේ පැත්තට 2මාරක් හෝ 3ක් ලකුණු කරන්න. ලකුණු කරා ඊට පස්සේ අපි මෙන්න මෙතන ඉඳන් මේ දුරේ මැද්දෙන් අඟල් භාගයක් ඉහළට ලකුණු කරලා මේක මෙන්න මෙහෙම අදිනවා. එඳන් ඊට පස්සේ මේක මේ විදියට අඳින්න මෙතන කරපල ලකුණු කරපු තැන ඉඳන් යා කරන්න ඕනේ මෙතන ඉඳන් අඟල් 2ක් ඉහළට උස්සලා හොඳින් බලා ගන්න මොන රේඛාවේද කියලා. පළවෙනි සිරස් රේඛාවේ අඟල් 2ක් උස්සලා එතනට අපි ඒ ලක්ෂයට රූල තියලා මෙන්න මෙහෙම රේඛාවක් ඇති. මේ ටික අපිට මේ විදිහට ඇඳ ගන්න පුළුවන්. ඊට පස්සේ මේ කොටස කපා ගන්න තියෙනවා. මෙතන මේ ප්‍රමාණය ටිකක් දිග වැඩි වුණා කමක් නැහැ. නමුත් මම මෙතන ඉඳන් මෙතනට අරන් තියෙන්නේ අඟල් 3මාර. මේ විදිහට කැපුවා මෙතන කොටස් දෙකක් තියෙනවා. ඒ කොටස් මේ විදිහට දෙකක් කැපෙන්න ඕනේ. ඇහැටි ඊට පස්සේ සාය කොටස බලමු. මෙතන රෙදි කැලේ ඇදරව රේඛාවක් ඇඳලා මෙතන මේ පැත්තට අඟල් 3මාරක් හෝ 4ක් ලකුණු කරන්න. ලකුණු කරලා මෙතන ඉඳන් පහළට ඒ ප්‍රමාණයෙම ලකුණු කරන්න. ලකුණු කරලා නැවත හරස් රේඛාවක් ඇඳලා තියෙනවා. මේ හරස් රේඛාවේ ලකුණු කරන්න. එතකොට මෙතන නැම්මාක හොඳින් මතක තියාගන්න මේක නැම්මා. මේ හරස් රේඛාවේ ලකුණු කරනවා අඟල් 10ක්. මේ පැත්තට ලකුණු කරලා සිද කපාගත්ත ඉදිරිපස සමාවෙන පිටිපස පළුවේ මෙන්න මේ රේඛාවට මෙහෙම තියලා අපිට මේකේ උස ලකුණු කරගන්න පුළුවන්. නැත්තම් ඔබ මෙතන ඉඳන් මෙතනට දුරමනින්න එතන ඉඳන් පහළට උස ලකුණු කරන්න. මෙතන ඉඳන් පහළට උස ලකුණු කරන්න. මෙතනත් අපිට ඕනනම් මේ ප්‍රමාණයම හැඩයක් ගන්න පුළුවන්. ඉදිරිපසට ලකුණු කරන්න රසනි කරලා මෙතන ඉස්සලා වගේ මංගල් 2ක් ඉහළට දාන්නේ. මේ රේඛාව මෙහිම හරස් රේඛාව අඳින්න ඇඳලා රූල තියලා මෙහිම ඉරක් හද. ඇඳලා අපි මෙන්න මෙතන ඉඳන් මේ රේඛාවේ මෙන්න මෙතන ඉඳන් මේ මැද්දෙන් වගේ අපි අඟල් භාගයක් ඇතුළට ලකුණු කරලා මෙන්න මෙහෙම හැඩයක් ඇඳපන්. ඊට පස්සේ මෙතනට විතරක් අඟල් භාගයට මහුම් වාසි තියලා කපා ගන්න. අනිත් තැන් වලට මහුම් වාසි තියලායි තියෙන්නේ. මේක තමයි අපේ ඉදිරිපස සාය කොටස මේ විදිහට තියෙන්නේ. බලන්න අත් කොටස කරන්න හැටි බලන්න. එතකොට මම මේක අශෙද්ද කොටසෙන් විදිහට හතරට නමලා තියෙන්නේ. නමලා තියෙන්නේ දැන් මේක ඇදලා පැත්තට ගත්තත් කමක් නැහැ. දෙන්න නැති පැත්තට ගත්තත් ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ රෙදි කොටසේ ඇදහැරව රේඛාවක් හදින්න. එතන ඉඳන් පහළට අඟල් 5මාරක් ලකුණු කරලා හරස් රේඛාවක් ඇඳලා මේ හරස් රේඛාවේ අඟල් 9ක් ලකුණු කරන්න. මෙතන ඉඳන් පහළට අඟල් 23ක්. ඒ කියන්නේ මෙන්න මෙතන ඉඳන් පහළට 23ක් ලකුණු කරලා හරස් රේඛාවක් අඳින්න. එතන මේ ප්‍රමාණයටම පහළට ඉරක් කරගෙන. ඊට පස්සේ වෙනද වගේම අපි මේ ලක්ෂණ දෙක යා කරනවා. සමාන කොටස් 4කට බෙදෙනවා. මෙතනින් ඉහළට අඟල් 3 කාලයි මෙතනින් අඟල් භාගයක් ලකුණු කරලා අපි මේක මෙන්න මේ විදිහට ඇඳ ගන්නවා. ගොඩක් ප්‍රසාර. ඊට පස්සේ අපි මේ විදිහට අත් පොතයි කපා ගන්න.
මේ අතට අතට දාන්න ඉලාස්ටික් කොටස් දෙකක් අපලා තිනවා මම. මේ ඉලාස්ටික් කොටස් දෙකේ දිග එකක දිග අනල් 7ක්. ඉතින් අපිට දැන් මේක මහන්න තමයි තියෙන්නේ. ගොඩක්ම සරලයි. මේක ඇත්තටම ඕලොක් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. වෙන හෙල්ටක් විසන්න ඕයන්නේ නැහැ. ඉතින් බලමු මේක මහන්න කොහොමද කියලා. ඉතින් මම කිව්වා මේකට වලල්ලක් යොදා ගන්නවා කියලා. ඉතින් මේ වලල්ල මට ගොඩාක් විශේෂයි. මේක මගේ දොට මාස 3ේදී අතට දාපු වලල්ල. මම අරන් තියෙන්නේ මේක අඟල් දෙකක තමයි විශ්කම්බයක් තියෙන්නේ. ඉතින් මම මේ වලල්ල දෙසටසෙම මේ විදිහට කවර් කරගත්තා. මොකද නැත්නම් සමහර විට දැන් මේක මගේ රින් එක ගොඩක් පාරලායිනේ. වලල්ලක් නෙමන් ගත්තේ. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ කඩවල තියෙන කුඩා රින්ස් ඒවා පාවිච්චි කරන්න පුළුවන්. මට මතක සටහනක් විදිහට තමයි මම මේක අද යොදා ගන්න කියලා හිතුවේ. ඉතින් දැන් අපිට තියෙන්නේ අතරම ගවුම මහන්න බලපෑකේ මහ ගන්න විදිය කොහොමද කියලා. බලන්න මුලින්ම මේක තමයි අපේ ගවුවේ කර වෙන්නේ. මේ කර චූටියට අඟල් භාගයක් ඇතුළට නමලා මේ විදිහට මහ ගන්න. මැෂින් එකේම මහ ගන්න පුළුවන්. ඊට පෙන්වන්න හිතේ ඉන්නනවා. ඒක මම ඇදෙන දෙයක් නිසා තමයි ඕලොක් කරන්න නැත්තේ. නැත්නම් අපිට ඕලොක් කරලා මේ විදිහට නමලා මහ ගන්න මුලින්ම කර ඉදිරිපස. බලන්න මම මේක කොටසක් පෙන්වන්න මෙතන කර දැම්මම ඇහුවා. එතකොට මෙතන මේ පැත්තේ තමයි ඉන තියෙන්නේ. ඊට පස්සේ ඉදිරිපස සාය කොටස ගන්න. සාය කොටසේ බලන්න මෙහෙම තියවා මෙතන ඉඳන් අඟල් 2මාරක් වගේ හිටින්න මේ ටික මෝට්ටු කරගන්න. එහෙම කියලා ආශ පැත්තේ මෙහෙම තියලා ඔක්කොම මහන්නේ අපි උඩරිම අඟල් 2මාරක් ඇති. අඟල් 2කුත් ඇති. එතන ඉඳන් මේ ටික අඟල් 2ක් වගේ මහ ගන්න. දෙපැත්ත මෙහෙම මහ ගන්න. බලන්නකෝ දැන් මෙතන මම මේ අඟල් 2ක් වගේ තමයි සම්බන්ධ කරලා මෙන්න මේ අංශයේ පැත්ත අර පැහැදිලිද මෙතන කිහිලිකටනේ. එතකොට මේක කර. මෙතන අපේ මෙහෙම හැඩයක් තිබුණා මතක ඇති. මේ බ්ලොක් එකක් ගත්තොත් මේ තියෙන්නේ. මේ හැඩේ දැන් අපි මෙතනට එනකම් අපි අඟල් 2ක් කඳ කොටසට මුට්ටු කරලා තියෙන්නේ. එතකොට අපි මේ ටික යකට නමලා මෙතන මෙහෙම මහගෙන යනවා මෙතනට. මෙන්න මේ විදිහට පොට්ටක් නමලා අඟල් භාගයක් වගේ නමලා මහගෙන යන්න. කඳ කොටසෙත් මෙහෙම අඟල් භාගයක් ඇතුළට නමලා මහගෙන යන්න. එතකොට කොටස් අනිත් දෙපැත්තේ මෙහෙම කරගන්න ඕනේ. බලන්න මෙතන මේ විදිහට අපි දැන් මෙහුවම තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ අංශය පැත්තේ නම් ඉදිරියට අඟල් 5මාරක් ලකුණු කරලා සාය කොටසටයි කඳ කොටසටයි 5මාරක් ලකුණු කරලා අල්පිනිත දෙකක් මේ විදිහට රඳවන්න. එතකොට මේ විදිහටම අනිත් පැත්තත් ඒ විදිහටම කරගන්න ඕනේ. ඊට පස්සේ මේ රින් එක මෙතන මේ විදිහට හදලා දැන් එතකොට මෙතනට එනකන් අපි රින් එකෙන් මේ ටික ෂැඩි වෙනවා බලන්න. මෙහෙම අපි ඇතුලෙන් දාන්න. ඇතුලෙන් දාලා මෙන්න මේ හරියට එනකොට මේක නවත්තන්න ඕනේ නේ. මෙන්න මෙතන. පැහැදිලිද මෙන්න මෙතන. මෙතන දැන් අපි මෙහෙමම අල්පෙත් ගහමු අපි මේ විදිහට. මෙතනත් එහෙම මේ විදිහටම අල්පෙත් මේ විදිහටම රසවන්න. ඊට පස්සේ අපිට පුළුවන් එතකොට දැන් අපි මේ රින් එකේ හරි මැද්දට වගේ මේ ටික ගන්න ඕනේ නේ. මේ රවුමේ මැද්දට වගේ දැන් මෙතනින් භාගයක් දාලා තියෙන කඳ සාය කොටස මේ ටික කඳ කොටස තමයි සම්පූර්ණ වෙන්න ඕනේ. ඊට පස්සේ ඔබට තියෙන්නේ මේක ලස්සනට මේ විදිහට හරි ගස්ව ගන්න ඕනේ. රැලි හිටින්න බලමු. මේ රැලි ටික ලස්සනට එන්න මෙතන හදලා අපිට පුළුවන් මේ වටේට මැෂින් එකේ මහ ගන්නත් පුළුවන්. නැත්නම් අපිට දොරින් හෑන්ඩල් කරගන්න පුළුවන්. බලන්න මම මේ රින් එක මෙහෙම තියලා මේක ගොඩක් සරලයි. මේ යටට තියෙන මහලා ඊට පස්සේ අපිට පුළුවන් මේ වැඩි ටික
එහෙම කපලා දාන්න. ඊට පස්සේ අපි කරන්න ඕනේ දැන් මෙතනත් අපි කඳ ෆොටසේ මෙතන අල්පෙත්තක් ගහලා තියෙන අංශයෙන් මෙතන පහමාරක් ලකුණු කරලා ඒකත් අපි මෙතනින් මෙහෙම දානවා. මෙතනින් දාන්න. ඊට අනිත් කොටස මේකේ උඩින් යන්න මේ විදිහට එතකොට මේක එක කොටසකට අනිත් පැත්ත මෙහෙම ක්‍රොස් වෙලා වගේ තමයි තියෙන්නේ. මෙතනත් මේ විදිහටම රවුන්ඩ් ගෙදර වෙන්න මේ රින් එක වටේට මේ විදිහටම හරි ගස ගන්න. එක දෙයක් මතක තියාගන්න මෙන්න මෙතන අපි ටිකක් මෙහෙම ක්‍රොස් වෙලා යන තමයි දාගන්න ඕනේ. බලන්න මේ විදිහටනේ තියෙන්නේ. එතකොට අපි මේ වැඩි කොටස් කපලා ඉවත් කරගන්න පුළුවන්. සාය කොටසෙත් එහෙම. ඊට පස්සේ අපිට තියෙන්නේ මේකේ ඉදිරිපස සහ පිටපස උරිස් දෙක නූට්ටු කරන්න. බලන්න මෙහෙම තියෙනවා. බලන්න මේ උරිස් නැහුවා. මේ උරිස් අතකට දැන් මේ පිටපස පඳුර ඔබට පේනවා පොඩ්ඩක් වැඩිපුර තියෙනවා. අපි දැන් මේක කරන්න ඕනේ. එන්න මෙහෙමම නමන්නේ. මෙහෙම තියලා මේ විදිහට නමලා වටේට මහපන්න පිටිපස කර මේකත් මේ පැත්තට නමන්න. එහෙම අඟල් භාගයක් ඇතුළට නමලා නිකම්ම අහගන්න. බලන්න මේ විදිහට කර මෙහෙම ගත්තා. ඊට පස්සේ අපිට අත සම්බන්ධ කරලා මහගන්නයි තියෙන්නේ බලමු. බලන්න ඊට පස්සේ අපිට පුළුවන් මේ වෙනද වගේම පසුගිය වීඩියෝ නරඹන්න මේ අත මම චුට්ටක් උඩට රැලි වෙන්න හරි ගසලා තියෙන්නේ. ඒ විදිහට උරිස මුදුනට පොඩ්ඩක් හැරි හිටින්න මේ අත සම්බන්ධ කරලා අහගන්න. ඉතින් ගොඩාක් පහුගිය වීඩියෝ වල තියෙනවා මගේ මේ අත සම්බන්ධ කරලා මහනට ඒවත් ටිකක් නරඹන්න. නරඹලා ඒ විදිහට මේ අත සම්බන්ධ කරලා මහගන්න. බලන්න මේ විදිහට අත් කොටස් දෙකම මව සම්බන්ධ කරලා නැහුවා. ඊට පස්සේ ඔබට තියෙන්නේ මේ අතේ පහර චූටියට එහෙම 0.3ට වගේ හිටින්න විකටම මෙහෙම වාටියක් මහන්න අත් කොටස් දෙකේම. බලන්න මේ විදිහට මම පොඩි වාටියක් නෙවුවා අතේ පහල. ඊට පස්සේ අපිට පුළුවන් අපි කපාගත්ත ඉලාස්ටික් කොටස දාගන්න. ඊට පස්සේ මේ දෙපැත්ත ටැග් කරන්න. ඔතට හැටෙන්න. මෙතනත් පරිස්සමෙන් මෙහෙට අරගෙන මෙතනත් ටැග් කරන්න. ටැග් කරලා අපිට තියෙන්නේ අන්තිමට අංශ දෙක මහනවා. ඊට අංශ දෙක මහලා යටට පොඩි වාටියක් මහගන්න. ඊට පස්සේ බලමු අපි ගවුම කොහොමද තියෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි මහගත්ත ගවුම තියෙන්නේ. මෙතන රින් එක දාලා තියෙනවා ගොඩක්ම ලස්සනයි. මෙතනින් පොඩි ඕපන් එකක් තියෙනවා. ඉතින් මේක පහළටම යන්න උස අරන් තිනවා. ගොඩක්ම ලස්සන ගවුමක් බලන්න. මෙන්න මේ විදිහට තියෙන්නේ. ඉතින් මේ අත සාමාන්‍යයෙන් අපේ දෙකට අවශ්‍ය නම් ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් උත්සාහ කරලා බලන්න ගොඩක්ම ලස්සන අලුත්ම ගවුම් මොහොතක් ඔයාලට මම අද කියලා දුන්නේ. වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතනවා තමන්ගේ යාළුවන්ටත් ෂෙයා කරන්න. තවත් මේ වෙනම පාඩමකින් අපි හමු වෙමු. ආයුබෝවන්.